Sakwala jolly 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 sakwala ani sakwala jolly jolly sakwala jolly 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 sakwala jolly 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 sakwala jolly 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 jolly. මට මේ ඉපදිච්ච ඒ අසමත් ජාතිය අසමත් ජාතිය. යකෝ උඹ මහා අසමත් ජාතිය නේ බං. මේ කොළපත් පැද පැද ඉන්නේ නැතුව යමන් හෙට අනිදා ශිෂ්‍යත්වය නේද? අනේ දී මට බෑ. ඔය නෑ මට බෑ ටියේ. මං තොට තොට කිව්වා. අර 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 මහත්තයා මහත්තයා හම්බෙලා යන්නේ. ඉඳවන්කෝ අපේ කිරි අම්මට කියනවා. වයි වයි වයි. තෝ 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 අරගෙන ගියා කියලා. තෝ කම්බස් කරනවා. අර දෙන බං. යකෝ මේක හරි කෙළියක් නේ. හැමදාම කච්චි පනිනවා. අනේ කවු කවුරු හරි එකෙක් ඉගෙන ගන්න එපා. මට බෑ කීයේ ඔය යන්න. යමන් යමන් මොනවා හරි ඉගෙන ගන්න ඕනේ. අනේ කීයේ මට ගහයිද? නෑ නෑ රෙෆර් ගහන්නේ නෑ. උඹ වගේ මං කච්චි පන්නම් අද මං මිනිහෙක්. මෙහායි. අනේ කීයේ කියන දේ අහලා මේ කියන දේ අහලා හිටපන් උඹ. මට ගෙදර නන්න ඕනේ තීයේ. නෑ නෑ මං දන්නේ උඹට කරන දේ. අනේ තීයේ කොහෙද මාව අරගෙන යන්නේ තීයේ? අනේ බැරියෝ. උඹ කියන දේ අහලා ඉගෙන ගනින්. දැන් දන්නව නේද මේ මගේ අතේ තියෙන එක දන්නවනේ. සර්. අනේ සර්. සර්. ආ හරි මොකද? මේ මේක බලන්නකෝ සර්. මූ ශිෂ්‍යත්වයට හෙට අනිදා ශිෂ්‍යත්වයට මේ මූට මොන හරි ටිකක් කියා දෙන්නකෝ. මූට කිව්වේ කෝ? කවුද කියන්නේ මගේ කොල්ලට. කෝ බං? ඔය ඉන්නේ. ආ මේ ලොකු මහත්තයාට වැඳහන් වැඳහන්. හොඳ කොල්ලා හොඳ හැදිච්ච ළමෙක් ඈ. නැගිට්ටන් නැගිට්ටන්. අපි මොනවද ඉගෙන ගමු. නැගිට්ටන්. තීයේ. කියන් කියන්. මූ නම් හොඳයි වගේ තීයේ. කියන දේ අහලා ඉගෙන ගනින්. ආ. ආ. ඔව් නැගිට්ටා. ඔය ළමයාට මම මුලින්ම ගණිතමය ගැටලුවක් ඉදිරිපත් කළා. ගණිතමය. ආ ගණිතේ නම් මට පුළුවන් නේද තීයේ? පුළුවන් පුළුවන්. ඔව්. හොඳට මේ ප්‍රශ්නේ අහගෙන ඔළුවට අරගෙන පැහැදිලිව උත්තර දෙන්න. පැහැදිලිව උත්තර දෙන්න. නෑ මං උත්තර දෙන්න. මං ගාව කජු ගෙඩි දෙකක් තියෙනවා. ඈ? ආරංචි ආරංචි. හරි. මගේ කජු එපා. කජු එපා. ආ කජු එපා. ආ ඔය ළමයා හිතන්න ඕනේ අඹ ගෙඩි දෙකක් තියෙනවා මං ගාව. මොනවද? අඹ ගෙඩි දෙකක්. එතකොට දැන් අඹ ගෙඩි කට්ට කොළඹ බඳ අර පොන්සුද අර එතන කියනවා. එතන කියන මොනවද කියන්නේ? ඇට අඹ. ඇට අඹ. නවත්ත ගන්න. නවත්ත ලොකු නෑ හිනාව කරේ හිනාව. ඈ ෆෝන් එකට එපා එකටයි. අඹ එපා අඹ එපා. ඈ හොඳට අහගෙන හිටන් ඈ පයින් එපා. මොකද ලොකු නෑ හිනාවෙන්. අපි හිතමු මෙහෙම හිතමුකෝ මං ගාව තියෙනවා දොඩම් ගෙඩි දෙකක්. කීයද? ගෙඩි දෙකක්. එතකොට දැන් අඹු දොඩම්ද පැණි දොඩම්ද ඇට නැති දොඩම්ද? ඒ යකෝනේ. හරි අපි හිතමු මෙහෙම ඈ ඇට නැති අර පොඩි තැඹිලි පාට ඉන්දියාවෙන් එන දොඩම් තියෙන්නේ. ඕවා ගෙඩි දෙකක්. මං ආසේ ඒවා නේද තීයේ? ඔය දොඩම් ගෙඩි දෙකකින් එකක් උඹට දෙන්න. උඹට දෙන්න. එතකොට උඹ ගාව දොඩම් කීයද? අන්න. හරි. තුනයිනේ. කොහොමද තුනක් වෙන්නේ? ආ ප්‍රශ්නේ හරියට හොඳට අහන්න හිටන් හොඳ කොල්ලව ඈ. මං ගාව කීයද දොඩම් ගෙඩි දෙකක් තියෙනවා. කීයද? දෙකක් නේ දෙකක්. ඔය දෙකෙන් එකක් මං උඹට දෙනවා. එකක් දුන්නාම උඹ ගාව දොඩම් ගෙඩි කීයද? ඉතින් තුනයිනේ. ආයෙ මගුලක් කතා කරන යකෝ තුනක් වෙන්නේ කොහොමද මනුස්සයෝ මං ගාව ගෙඩි දොඩම් ගෙඩි දෙකයි තියෙන්නේ. ඒ දෙකෙන් එකක් උඹට දුන්නාම උඹ ගාව තුනක් වෙන්නේ කොහොමද? මං ගාව දෙකයි උඹට එකක් දුන්නාම කීයද දොඩම් උඹ ගාව? ඉතින් තුනක් තියෙනවනේ. ආයෙ මගුලක් කතා කරන කොහොමද මං තුනක් වෙන්නේ ඈ? අනේ බලන්නකෝ තීයේ. දොඩම් මුට ගණන් බෑ. දොඩම් ගෙඩි දෙකයි මං ගාව උඹට එකක් දුන්නාම උඹ ගාව දොඩම් කීයද? ඈ? තුනයිනේ. තුනක් කොහොමද තුනක් වෙන්නේ? කොහොමද තුනක් වෙන්නේ? ඇයි ඉතින් මගේ ගාව තියෙන දෙකයි උඹ දීපු එකයි තුනයිනේ..